හලෝ යාළුවනේ, ඔයගොල්ලෝ දන්නවද කස්ටම් හදන්න? මං කියලා දෙන්නම් කස්ටම් හදන්න. මේකට පොඩ්ඩක් ඉන්නකෝ මුලින් ඉඳන්ම කියලා දෙන්න. මේ මේ මැච් ගහන එක මේක ඔබනවා. ඒක ඔබලා මේ තියෙන කස්ටම් කියලා අන්න ඒක ඔබනවා. ඒක ඔබලා මේ ක්‍රියේට් කියලා ඒක ඔබලා යනවා. මෙහෙම එකක් එනවා. අර ඔයගොල්ලන්ට කැමති ගාන මං ඩුවෙට් දාගෙන පාස්වර්ඩ් දාගත්ත හැ ඕන නම් නැත්නම් පේල් ගාන දෙන්න දාගෙන මම ගේම් කියන එකට යනවා. මේ ලිමිටඩ් ඇමෝ ලිමිටඩ් ඒක නෝ දෙන්න ඕනේ. තව මේකේ 9950 දෙන්න ඕනේ. මේකේ හෙඩ්ෂොට් ඕන නම් හෙඩ්ෂොට් මං හෙඩ්ෂොට් දානවා. තව තෙමබල් ලිමිටඩ් නෑ නෝ දාන්න ඕනේ. HP 200 නම් 200 එකට දානවා මේක ඉතින්. EP 200 මාත් දාගන්නවා. මූව්මන්ට් ස්පීඩ් එක 125 ටිකක් දාගෙන වැඩි කරන්න ඕනේ නෑ. තව දැන් අපි දැන් මෙහෙම ගිහිල්ලා මෙන්න මේක මෙහෙම ඔන් කරන්න ඕනේ. ඔන් කරලා ඔයගොල්ලන්ට ඕන තුවක්කු ටික සිලෙක්ට් කරගන්න. මං නම් මේ තුවක්කු ටිකට යන්න ඕනේ. පාර මේකට ගිහිල්ලා මේක හැම එකම මෙහෙම මෙහෙම 9050 දාගන්න ඕනේ හැම එකටම. එපාර මේක ක්‍රියේට් රූම් කියන එකට යනවා. දැන් යාළුවෝ එක්ක නම් කස්ටම් එකක් ගහන්න තියෙන්නේ. හරි ආවා. දෙන්න දෙන්නනේ ගහන්නේ. ගොඩක් කට්ටිය එන්න එපා. හරි එහෙනම් අපි මැච් එකට යනවා. ඔයගොල්ලෝ ආස තුවක්කු දෙක මොකද්ද? ඔයගොල්ලෝ ආසම තුවක්කු දෙක පල්ලෙහෙන් කමෙන්ට් කරගෙන යන්න. මොකද්ද ගන්නෙ?